ඔන්න ඉතින් අද අපි ගන්නන්නේ මයින්ක්‍රාෆ්ට්. මොකද්ද මේ ප්ලේ වේ කන්ටිනියු වෙද්දිමුකෝ. ඉතින් ඔයගොල්ලෝ ඉල්ලපු නිසා ඔන්න මං සර්වයිවල් සීරීස් එකක් ගෙනාවා. ඉතින් අපි ප්ලේ දිමු. ඉතින් අපිට හදාගෙන කන්න බෑ. අපි ඉතින් ගැම්මට සත්තු මරගෙන කන්න තමයි යන්නේ. කොච්චර පව් වැඩක් වුණත් අපිට ඒක තමයි කරන්න වෙන්නේ. ඉතින් ඔන්න monitor speak in the dark. Beds are great. Craft one to quickly pass the right and set your respawn point. කරන්න ඕන අනිවාර්යෙන්. Be careful when you swim. Careful වෙන්නේ දැනුවත් වෙන්න ඕනෙලු. Swim යන්න දැනුවත් වෙන්න ඕනෙලු. පීනන්න දැනුවත් වෙන්න ඕනේ. නැත්තම් පීනන්න බෑ. Survival mode has දැක්කම survival series එකක් කියද්දී අපි ගිහිල්ලා ගන්න ඕනේ. අපි සත්තු තමයි කන්නේ ඕනේ. ගම්මානයක් මුලින්ම හොයාගන්න ඕනේ. අන්න ඉන්නවා සතෙක්. එන දෙයියෝ ගෙදරටම ගෙනත් දෙනවා කියන්නේ ඔන්න ඕකට තමයි නේ ගයිස්. අන්න ඉන්නවා සතා. මුන් හරි. හරකා හරකා හරක් මල්ලි. මස් පොඩ්ඩක් අපිට දෙන්න ප්ලීස්. ඒ එහෙම ගැහුවා කියලා යන්න එපා. ඔයා මගේනේ. මගේ හරක්. මේ මගේ හරක්. මල්ලි. ඉඳ. අයියෝ වැදෙන්න නෑ. හරි හරි හරි. ඔකේ ඔකේ ඉතින් අපි ගැම්මට කමු. කමු කමු මොකක්ද? කමු. කමු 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 යකෝ. අයියෝ කන්නේ නෑ කන්නේ. කන්නේ නෑ නේ ගයිස්. ඉතින් වැඩක් නෑ. මේ ෂෝක් එකට ඔන්න අපි බඩ පුරව ගත්තා. අපි තව ටිකක් බඩ පුරවගමු. සර්වයිවල් සීරීස් එකක් යද්දි අපිට පළමු කාරණේ තමයි ගියක් හදන්න. තව ටිකක් වතුරට බැහැලා. වතුරට මං දානවා. අපෝ ඉතින් ඔය කරේ වැඩ. ඉතින් එතනට මෙතන ඉන්න යන්න බෑ. අපෝ එතනින් ගියොත් ඉතින්. හරි යමුකෝ අපි. පයින් එතන. පයින් නෙවෙයි ඉතින් මේ කරන්නේ. කරන්න බෑ ඉතින් යන්නේ. ඩෝ. කොහෙන්ද එන්නේ? ටිකක් කඩවමු යමු. හරි ඔය ටිකක් කඩවමු. හරි. මෙතනින් බැහැලා යන්නද කියන්නේ මට? කොහොමද කියලා මට හිතා ගන්න බැ. මෙතනට දාමු කියලා. මෙතනට දාමු. එතනට දාන්න බැහැලු. අපොයි දෙයියනේ. හරි හරි. ටිකක් කඩවමුකෝ. කෙරුවා. එතන කෙරුවා. යකෝ මෙතන යන්න බෑනේ අපිට. හරි. යන්න පුළුවන් ඉතින්. බොරුවට කියන්නේ ඔයගොල්ලෝ මත. ඔයගොල්ලන්ට පොඩ්ඩක් බොරුවක් කියලා කතා කරලා ඉන්න එපා. නේද? නැග්ගා. උඩ එකක් කඩවමු. මෙතන කඩමු. කඩුවා. හරි හරි ඔන්න ඉතින් අපි උඩට ආවා. අඩෝ මෙන්න රෑ වෙනවා. දැන් තමයි ඔන්න. මෙතන තමයි හරියට මේ වීඩියෝ එක පටන් ගන්න. ඉතින් සුපිරි නේද? ඉතින් ඔයගොල්ලන්ට ඕනේද මං කොහොමද මෙච්චර ලස්සන තම්බ්නේල් ක්වොලිටි එක හදන්නේ කියලා? ඉතින් දැන්ම මට කමෙන්ට් එකක් දාන්න මං ලස්සනම ලස්සන එඩිට් කරලා සුපිරිම තම්බ්නේල් එක හදලා දෙනවා ඔයගොල්ලන්ට. හොඳේ සුපිරිම තම්නේල් එකක් හදාගන්න. ඉතින් ඔන්න රෑ වෙනවා. ඉතින් ඔයාගේ ෆෝන් නම්බර් එක දැම්මොත් තවත් ලේසි වෙනවා ඔයාට. කමෙන්ට් බොක්ස් එකේ ඔයාගේ ෆෝන් නම්බර් එක හරි දාන්න. මං ගැම්මට ඒ ෆෝන් නම්බර් එක කන්ටැක්ට් කරගෙන ඊට පස්සේ ඔයාගේ නමක් දාන්න. ඒ නමින් මං ඔයාව කන්ටැක්ට් කරගෙන මං කරන්නම් වැඩේ. ඉතින් සුපිරිම තම්නේල් එකක් හදලා මං ඔයාලට දාන්නම්. මොකද්ද ඕනේ තම්නේල් එක කියලා කියන්න. මං ඉතින් දාන්නම් ඔයාලට. ඕනේ තම්නේල් එක අපි ඉතින් මේ ෂෙයාර්ස් දෙනවා ඔයාලට. ඕනේ දේ මං ෂෙයා කරලා දෙනවා. ඉතින් මේකත් එක්කෙනෙක් කියලාපු එකක්නේ. ඉතින් ඔන්න එක් ගේම් එකක් නම් ඉල්ලුවා බස් සිමියුලේටර් නෙමෙයි. ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකා නෙවෙයි නේද? දැන් බස් සිමියුලේටර් ශ්‍රී ලංකා. ඔව් බස් සිමියුලේටර් ශ්‍රී ලංකා ඒක මට ගහන්න වෙන්නේ නෑ නේ ගයිස්. මං මට ගහන්නේ ඩ්‍රයිවිං සිමියුලේටර් විතරයි. බස් සිමියුලේටර් ගහන්න ෆෝන් එකේ මෙන්න ඉන්න ඔයගොල්ලෝ. ඉතින් අනිවාර්යයෙන්ම දැන් ඉතින් අපිට තියෙන එක එක මරන්න. මරලා මේ මට මේ වීඩියෝ ඉවර කරන්න. අනේ මට පුළුවන් ද මාව මරන්න. ඔයි දෙයියනේ කැමරේ අඩෝ ගහන ගහන ඉක්මනට යලා. අප්පොයි දෙයියනේ යකෝ. අඩෝ මේ සර්වයිවල් සීරීස් එක මෙච්චර අමාරුයිද? අමාරුයි තමයි ඉතින් සර්වයිවල් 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 සර්වයිවල්. මට අතන එකෙක් ඉන්න ඌට ඇදුණා නම් ඉවරයි. ඌ දැක්කොත් ඉවරයි. ඌ දැක්කොත් ඉතින් අපි පොඩ්ඩක් බය වෙන්න ඕනේ නෑනේ. ෂේප් එකේ ඌ පිටිපස්ස. උගේ පිටි අප්පොයි දෙයියනේ දැක්කා. දුවපන් දුවපන් ඉක්මනට බලන්න. දුවපන් අඩෝ සිරාවටම. මට මම තවත් එකට මං මේ හැප්පෙන්නේ. අඩෝ පාපා අයියෝ දැක්කනේ මං කරපු මෝඩ වැඩේ. කිරි පරණෙක් ගාවට ගියානේ. අපොයි දෙයියනේ. අපොයි දෙයියනේ. ඉක්මනට පහළ. උඩ උඩට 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 ඉක්මනට යන් එතන කඩක් උඩ යන් ඉක්මනට උඩට උඩට ඉක්මනට යන් එතන කඩන් කඩපන් අයියෝ බෑනේ ඉතින් මේක කරන්න. අයියෝ. ඉතින් මේක පාර්ට් 1 එක. ඉතින් ගම ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාලා කමෙන්ට් පාරකුත් දාන්න. ඒක නෙමෙයි මේ ගහනවා මට. අයියෝ එපා එපා මා මරන්න එපා. එපා අයියෝ ඉවරයි ඉවරයි. අපොයි දෙයියනේ අම්මෝ. දැන් නම් ඉතින් මට තරහින් ඉන්නේ. කොච්චර උඹලා අටක් බූරුවා ඈ මොකා කිරිපර කෙනෙක් ආවද? උඹට මම උඹ නේද කලින් මම මැරුවේ. දුවපන්. අඩෝ අන්න ඒ සොම්බිලා සෙට් එක අපට. අඩෝ සිරාඩෝ මුන් සොම්බි රාක්ෂයෝ. අඩෝ බරේ බර රාක්ෂයෝ අපොයි දෙයියනේ ගැව්වා ගැව්වා ඉතින්. අඩෝ.